හරිද? උඹ හිතන්නේ උඹ දැන් ඉන්ටර්ටේක් කරලා ගියේ නැත්තම් මතක තියාගන්න මං. මට හිතන් ප්‍රියන්ත එක්ක කතා කරනවා. මට හිතන්. මොකේද ඔච්චර? මං දන්න මේ මොන හුකන්නේද මූ? මෙච්චර හොඳ පොලිසිය කාරයෝ. උඹ රස්සාව කරන ගමට ගියාට තේරෙයි උඹට හිටන්. මං උඹට දැන් දීලා යන්නේ. උඹ දැන් ඉන්ටර්ටේක් කරුවේ නැත්තම් මං මේ රස්සාව කරන්නේ නෑ. උඹ මතක තියාගන්න උඹ ගඟ වල කබ්බෙක් කෙරියෙක් උඹ. මට හිටන් මට ප්‍රියන්ත ගන්න. ප්‍රියන්ත මගේ ජූනියර් බැච් එකේ මතක තියාගන්න. තේරෙනවද? මගේ හුකන්නෙක් නෙමෙයි අපි. උඹ අද ඉන්ටර්ටේක් කරලා ගියේ නැත්තම් මං ලෝයර් කෙනෙක් නේ මතක තියාගන්න. උඹ ඉස්සුවේ ලෝයර්ස්ලාට අත. තේරෙනවද? ඔය පොලිස් කාරයෙක් එක්ක ප්‍රියන්තට මට ගන්න කිව්වේ නැත්තම් මට ප්‍රියන්තගේ නම්බරය එවන්න. පොලිසිය ඇතුලේ උසාවිය ඇතුලේ. අපේ සංජීව ඇන්තනිය. ඔව්. සාක්ෂි දෙනවා මං ඉන්නවා සාක්ෂියට. මගේ පුතා පිටිපස්සේ වාහනේ. කටරේ කරවුවා මූ කෙලලා ඇරියා. මට ගන්න කියන්නේ ප්‍රියන්ත නැත්තම් මම ප්‍රියන්ත නම්බරය එවන්න. පොඩ්ඩක් කතා කරන්න.